ඉන්නවා තව ටික කාලයක් මොකද වෙන්නේ කියලා ගබඩා ඇරලා උඹලා ගබඩා පුරවලා අනිත් වීත් ඉතුරු වෙන වීත් මේ කොයි විදියට හරි ගන්න සැලසුමක් හදයිද කියලා බලා ඉන්නවා. හැබැයි උඹලට බලා ඉඳීම විතරයි තියෙන්නේ. මුන්ට ඒක කරන්න පුළුවන් හැකියාවක් නෑ. ඉතින් අපි කීයට හරි වී දෙනවා ඉදිරියේදී. තොපි අපි මේ අපේ මහන්සියට තොපි සාධාරණය දුන්නේ නෑ රටේ පාලකයෝ හැටියට. ඒක හින්දා ජාති තොපි ගොවි ජනතාවට කඹරන්න ඕනි. එච්චර තමයි අවසාන වතාවට කියන්න තියෙන්නේ. ජාති තොපි ගොවි ජනතාවට මේ කරපු දෙයට කඹරන්න ඕනි තොපි. එතනින් එහා කියන්න ඕනේ නෑ. කඹරනෝ කියන එක තොපි දැනගනිව්, තොපිම හොයාගනිව් මොකද්ද කඹරනෝ කියන්නේ. ගොවියෙක් හැටියට කියන්න තියෙන්නේ එච්චර තමයි දැනට. ඉදිරියේදී තව කියන්නම් අපි පස්සේ කියන තැනින් නවතින්නම්.